පොට් එකක් හම්බුණා කමක් නැහැ. Please, please, I don't have any time for any gossip now. කන එක නම් නවත්තන්න. හායි, චුට්ටක් කතා කරන්න පුළුවන්ද? ආ මාත් එක්ක කතා කළොත් මෙයාව දෙනවා. ඔයාටත් බැරිද? එයා ලොකු වැඩක්. Please, please, I don't have any time for any gossip now. Hi. Hi. මොකද්ද ඔයාගේ නම? මාෂා. ඔයාගෙන් මං චූටි ප්‍රශ්න දෙකක් විතර අහනවා. ඔයා ඒවට හරියට උත්තර දුන්නොත් මං මෙයාව දෙනවා. කැමතිද? කැමතියි. මං අහන පළවෙනි ප්‍රශ්නේ. උඩිනුත් ගින්දර, යටිනුත් ගින්දර, මැද්දේ සෞන්දර, කන්නේ පාන්දර. Yeah, boy. එයා කන ගමන්ම උත්තර. එයා හැබැයි කන එක නම් නවත්තන්න. හරි, ඊළඟ ප්‍රශ්නේ අරිනවා වහනවා රෑට යතුරු දානවා. මොකද්ද? දොර. දොර. ෂුවර්ද? ඔව්. ආ හරි. ඒකට හරියට උත්තරේ දුන්නා. තව ප්‍රශ්නයක් අහමු. තව එකක්. තව එකම එකක් ඈ. සතෙක් ඉන්නවා. ඌ බුරනවා, හපනවා. හැබැයි ඌ බල්ලෙක් නෙමෙයි. මොකෙද්ද? බුරනවා හපනවා. බුරනවා, හපනවා හැබැයි බල්ලෙක් නෙමෙයි. බල්ලෙක් නෙමෙයි නම් බැල්ලියෙක් නේ. බලු පැටියෙක් වෙන්න පුළුවන්. යාළුවගෙන් ලොකු සපෝට් එකක් හම්බුණා කමක් නැහැ. හරියට උත්තර දීපු හින්දා ටෙඩියම දෙන්නම්. දැන් අපි කවුද කියලා දන්නේ නැනේ. නිකන් එහෙම දීලා යන්න බැහැනේ. අපි coolbudget.lk. මොකද්ද? coolbudget.lk. Social media වල සර්ච් කරලා බලන්න පුළුවන්. අපේ වෙබ්සයිට් එකට ගියොත් ඔයාට පුළුවන් ඔයාට අවශ්‍ය කරන ගොඩක් බඩු එතනින් පර්චේස් කරන්න. ඩිසෙම්බර් සීසන් එකට ඔයා අපෙන් පර්චේස් කරන ඕනම අයිටම් එකකට අපි 30% වෙනකන් ඩිස්කවුන්ට් ලෑස්ති කරලා තියෙනවා. ටෙඩිව ඉතින් දෙන්නම් මං දැන් ඔයාට. හරි, thank you එහෙනම් බයි..